එකාගෙන් අත් උස්සන්න ඇහුවොත් මං බාස්. උඹමයි පාවල දෙන්න එකාගේ ත්‍රාස්. විභාගෙන් අසම සමාජේ පාස්. නොහුක පලයන් පුතේ දැන් ක්ලාස්. කැලණිය තමයි හුත්තෝ මගේ ගම. කාටවත් පාලා නෑ ඩෝ මම අද. ගෝතයෝ රඟනවා දෙකක් දාන් රාජගිරි කියලා කන්න එපා පකෝ ගම. දීගෙන රෙන්න එපා කන පතේ. උඹලගේ බොරුවනේ හුත්තෝ කැරි බනේ. මිනුවගේ කට ගහපන් ගුවලේ. වත මට ගැලපෙනවා ඩෙලි දින හතේ. පාර නම් පාර තමයි හුතෝ මාත්. දන ගන කාලේ ඉඳන් මමත් ගාත්. දිස් ගාන රැල්ලම කරනවා ගාල්. ආසම රයිම් වෙද්දි මේ බාර්. නරියෝ රංචු පිටින් ආවත් අදාළ නෑ මට ගේමට බහින්න ඕනේ තනියම. මගේ උන් බලාගෙන ඉන්නේ අනවශ්‍ය වචනයක් පයින්නකන් එළියට. යං මන්ද මානසික ගෝතයෝ තුන් දෙනා අවධානය හිඟකයි හරියට. මෙන්සි උඹේ ජානවල තියෙන පොන්සි ගතිය මූණට එන්න බැරි යාරට. මෙන්සිගේ තනේරන කිරි බොණ්ඩ ගොඩක් ඉඳලානේ හුතෝ මේකේ බලාගෙන. උඹ මිනුව නෙමේ නර පණුව වුණත් මං යන්නේ වචනෙන් බෙලි කපාගෙන. උඹට කියන්න දේවල් නෑ බං මං ගැන කියන්නේ ඇයි බොරු මං ගැන. මව ආශ්‍රය කරපුන් දන්නවා මං ගැන ගරහන ගති නෑ මං ළඟ. ජී උඹලා දියර දියන නිසා හුත්තෝ උඹලගේ පකේ ගෑන් එකෙන් අයින් වුණේ. මං ගැන දන්න උන් දන්නවා. නොදන්න උන් තමා බොරුවට වයින් වුණේ..